ආයිබෝන් යාළුවනේ අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා SMD YouTube channel එකට. ඉතින් යාළුවනේ ඔයාලට හැමදාම SMD YouTube channel එකෙන් ගේන්නේ අලුතෙන් වෙන site. ඉතින් අදත් ඔයාලට අලුතෙන්ම mining site එකක් අරන් ආවා යාළුවනේ. මේකේ අපිට cryptocurrency කීපයකට අපි කැමති currency එකකින් mine කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ site එක කොහොමද register වෙන්නේ කොහොමද withdraw ගන්න කියලා වීඩියෝ එකත් එක්ක කතා කරමු. ඒ වගේම යාළුවනේ මගේ channel එකට අලුත් යාළුවෝ වෙන්නම් මම වීඩියෝස් ගොඩක් දාලා තියෙනවා අලුතෙන් ආපු site වල විස්තර ඔයාලට බලලා ඔයාලා කැමති නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාලට අලුතෙන්ම මම ගේන වීඩියෝ වල notification ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. හරි යාළුවනේ එහෙනම් මම site එකට එන link එක පහළ description එකේ දාලා තියන්නම්. ඔයාලට එතනින් ගන්න පුළුවන්. හරි යාළුවනේ එහෙනම් අපි වැඩි කතා නැතුව යම් බලන්න site එක. ඔව් යාළුවනේ ඔයාලා link එකෙන් ආවම මෙන්න මෙහෙම තමයි site එක බලා ගන්න වෙන්නේ free coin කියලා. ඉතින් යාළුවනේ ඔයාලට site එකේ සියලුම විස්තර මෙහෙම පහළට ඇද්දි බලා ගන්න පුළුවන්. අපිට මේකේ deposit කරන්න plan තියෙනවා. කැමති කෙනෙක්ට මේක deposit කරන්න පුළුවන්. ඒ වගේම මේකේ free plan එකෙත් වැඩ කරගෙන යන්න පුළුවන් යාළුවනේ. ඉතින් හොඳ site එකක්. තාම දවසක් විතර තමයි වෙන්නේ site එක ඇවිල්ලා. ඉතින් අපිට මේකෙන් withdrawal එකක් කරලා යන්න පුළුවන් ඉක්මනින්. මෙන්න මෙතනින් මේ බලා ගන්න පුළුවන්. එයාලා deposit කරනවා deposit කරලා තියෙනවා මෙන්න මේ ප්‍රමාණය. ඒ වගේම withdrawal අරන් තියෙන තාම $7යි. ඒ වගේම users ලත් පොඩි ප්‍රමාණයක් ඉන්නේ. මෙතනින් බලා ගන්න පුළුවන් තාම site එක run කරන්න අරන් තාම දවසක් තමයි වෙන්නේ. ඉතින් බලමු අපි කොහොමද මේක register වෙන්නේ කියලා. මෙන්න මෙතන යාළුවා register කියන එක click කරගන්න. ඊට පස්සේ ඔයාලා මුලින්ම ඔයාලගේ username එකක් දෙන්න ඕනේ. ඊට පස්සේ email එක දීලා password එක දෙපාරක් දීලා මෙන්න මෙතන tick එක දාගෙන create account කියන එක click කරන්න තියෙන්නේ. ඉතින් මම දැන් මගේ account එකට මම login වෙලා පෙන්නන්නම් කොහොමද මේ site එකේ mine කරන්නේ withdraw ගන්නෙ කොහොමද කියලා. ඔයාලනේ site එකට ආපු ගමන් ඔයාලට dashboard එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. උඩින්ම පෙන්නනවා ඔයාලට free හම්බෙන gigahertz ගාන. ඒ වගේම ඔයාලනේ මෙන්න මෙතන මෙහෙම පහළට යද්දි මේ බලා ගන්න පුළුවන් අපිට mine කරන්න තියෙන coin වර්ග ටික. ඉතින් ඔයාලට මේ කියන coin වලින් ඔයාලා කැමති එකක් mine කරගන්න පුළුවන්. ඒකට යාළුවනේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන මේ ඉරි කෑල්ල මෙන්න මෙහෙම ඇදලා අපිට දාන්න තියෙන්නේ 100%ක් වෙන්න. ඊට පස්සේ අපේ මේකේ මයින් වෙන එක පටන් ගන්නවා. ඒ වගේම යාළුවනේ මේ site එකට ඇවිල්ලා ඔයාලා මෙන්න මෙතන ඉරි කෑල්ල තුන උඩ ක්ලික් කරලා ඊට පස්සේ ඔයාලා මෙන්න මේ account කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලගේ ඔයාලා මයින් කරන්න යන්නේ අන්නේ coin එකේ wallet address එක මෙන්න මේ මේකට දීලා වෙලා ඔයාලා මෙතනින් save කරගන්න. ඒ වගේම යාළුවනේ ඔයාලා deposit එකක් කරනවා නම් මෙන්න මෙතන deposit කියලා තියෙනවා. අන්න ඒකට ගිහිල්ලා ඔයාලා මෙතනින් කැමති currency එකකින් මේක deposit කරන්න පුළුවන්. ඔයාලා perfect money dollar වලින් deposit කරනවා නම් ඔයාලට perfect money වලින් තමයි deposit කරන්න වෙන්නේ. අවම $10ක් වෙන්න ඕන. bitcoin litecoin dogecoin අනිත් coin වල යාළුවනේ කිසිම එහෙම limit එකක් නැහැ. ඔයාලට පුළුවන් ගාණක් මේකේ deposit කරලා ඔයාලට gigahertz ගාණ ඔයාලා account එකට එකතු කරගන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ අපිට මෙන්න මේකේ මේ partner කියලා තියෙනවා. ඒ partner කියන එකට ගියාමත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් අපිට referral මේකට හඳුන්වලා දෙනවට අපිට ගාණක් හම් වෙනවා. ඉතින් අපිට මෙන්න මෙතනින් ගන්න පුළුවන් අපේ referral link එක. ඒ වගේම යාළුවනේ මේකේ withdraw option එකට ගිහිල්ලා බලමු කොහොමද මේක withdrawal ගන්න තියෙන්නේ කියලා. ඔව් යාළුවනේ withdrawal වලට ගියාම අපි මේකේ dollar mine වෙන්න දැම්මොත් යාළුවනේ අපිට perfect money වලට තමයි ගන්න පුළුවන්. ඒ වගේම minimum withdrawal එක යාළුවනේ ඩොලර් 1කින් ලබා දෙනවා. bitcoin වලට ගියොත් අපිට bitcoin වල නම් 0.0255කින් තමයි withdrawal ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා බලන්න ඉතින් මෙතනින් minimum withdrawal එකක් තියෙන ඉක්මනින්ම mine කරගන්න පුළුවන් coin එක තෝරගෙන මේකේ mine කරගන්න. හරි යාළුවනේ එහෙනම් ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම්
මේ සයිට් එක ගැන දැනගන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න මම ඔයාලට අනිවාර්යෙන් උත්තර දෙනවා. ඉතින් යාළුවනේ එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.